අයිබෝවන් මුළු ලෝකම විශ්මයට පත් කරමින් ජාත්‍යන්තරයේම හඳුනාගත් ඒ වගේම එක්සත් අරාබි එමිරාජ්‍යයේ හෙළ වූ ප්‍රවීණ සූපවේදියෙක් එක්ක තමයි අදත් අපි කතා කරන්න මේ එකතු වෙලා ඉන්නේ. ඔහු නමින් තුෂාර ප්‍රනාන්දු. අයිබෝන් ෂෙෆ්. අයිබෝවන්. කොහොමද ඉතින්? හොඳයි. බොහොම ස්තුතියි ෂෙෆ් අද අපේ වැඩසටහනට එකතු වුණාට. ෂෙෆ්ගේ කාර්යබහුල දවසක අපිත් එක්ක එකතු වුණාට. ඉතින් ෂෙෆ් ගොඩක් අය එක්සත් අරාබි එමිරාජ්‍යය දන්නේ ෂෙෆ් තුෂාර කියලා. ෂෙෆ් දන්න අයත් ඉන්නවා ෂෙෆ් නොදන්න අයත් ඉන්නවා. ඉතින් හැමෝටම දැනගන්න ෂෙෆ් ගැන පොඩි හැඳින්වීමක් කරන්න පුළුවන්ද අපිට? ඔව් මම ඉස්සෙල්ලාම කියන්න ඕනේ මම මේ 1989 මම ඔබරොයි හොටෙල් එකට ජොයින්ට් වුණේ. දැන් ඒක සිලමන් ග්‍රෑන්ඩ් හොටෙල් එක. ඉස්සෙල්ලාම මාව දැම්මේ වේටර් වැඩේට. ඊට පස්සේ මම කිව්වා මම කැමති නැහැ කියලා. මම මාස 3යි වේටර් ජොබ් එකේ හිටියේ. ඊට පස්සේ මාව දැම්ම කිචන් එකට. ඒ කිචන් එකේදී මම අවුරුදු 3මාරක් සෑහෙන වැඩි ඉගෙන ගත්තා. ඇත්තටම කියනවා නම් ඒ දරුණු කට්ටක් ඒක. අපිට අර තියෙනවා නම් හමුදාවේ වෙපන් එක තිබ්බාගේ තමයි කිචන් එකේ නයිෆ් එක කියන්නේ. ඒක කන්ට්‍රෝල් කරගෙන ට්‍රේනින් කරගෙන මේක සෑහෙන අමාරුවෙන් උඩට ආපු දෙයක්. ඉතින් කැපවීමක් තියෙන්න ඕනේ. මේ රස්සාවට අනිවාර්යෙන් කැපවීම වෙන්න ඕනේ, ආදරය වෙන්න ඕනේ. නැත්තම් මේ රස්සාව කරන්න බෑ කිසිම කෙනෙකුට. ඒකට ඊට පස්සේ මම 1991 දෙසැම්බර් 13 වෙනිදා තමයි ඩුබායි වලට ආවේ. එතකොට මම වැඩ කරේ ජිබෙල් අලි හොටෙල් එකේ. ඉස්සෙල්ලාම මම කොමික් 3 ආවේ කුක් හැටියට. එතනින් තමයි මගේ කැරියර් එක මම නැග්ගේ. දැන් මම වැඩ කරන්නේ අබුඩාබි ටුවර් නැෂනල් ඇන්ඩ් හොටෙල් ටූරිසම් කෝපරේෂන් එකේ කෝපරේට් එක්සිකියුටිව් ෂෙෆ් හැටියට. ඉතින් මේ තත්තරෙන්න සෑහෙන කට්ටක් ආවා. ඇත්තටම. එතකොට ෂෙෆ් ලංකාවේ කුමන ප්‍රදේශයකින්ද? මම ඇවිල්ලා කොළඹ රාගම. මට තිබ්බේ කොළඹට 79 ට්‍රේන් එකේ මම ට්‍රැවල් කරේ හුඟක් වෙලාවට. ඉතින් අපි පංගුවක් දවස් වලට උදේ වැඩට ගියාම හැන්දෑවේ ඕෆ් වෙන්න බෑ. ඒ ෂිෆ්ට් එකත් ඇදෙනවා. පංගුවක් කරලා නයිට් ෂිෆ්ට් එකත් ඇදෙනවා. ඇදලා ඩෝමෙන්ටරි අපේ ස්ටාෆ් එකම මේකක් තිබ්බා. ඒකේ නිදියගෙන තමයි පස්සෙන්ද ෂිෆ්ට් එක කරලා ගෙදර එන්නේ. එහෙම අපි කැපීමකින් වැඩ කරුවා. ඒ කාලේ 89 ඉතින් ලංකාවේ සෑහෙන ප්‍රශ්න තිබ්බා. ඉතින් ප්‍රශ්න තියෙද්දි අපි ඒ රස්සාවට ගියා. එතකොට ෂෙෆ් දැනට මේ ශාස්ත්‍රයේ අවුරුදු කීයක්ද? දැන් අවුරුදු ඩුබායි වල විතර මම දැන් අවුරුදු 28ක් අවුරුදු දැන් 32ක් විතර වෙනවා මගේ මේ ශාස්ත්‍ර 32කටත් වැඩි දැන් 33ක් විතර වෙනවා. මම 89 පටන් ගත්තේ. ඔව්. එතකොට ෂෙෆ් දැනට දරන වගකීම් තනතුරු දැන්ට මම වගකීම් දන්නේ දැන් ඉතින් මම එක්සිකියුටිව් ෂෙෆ් කෙනෙක් හැටියට අලුතෙන් ලොකේෂන් එකක් අපි අරපුවම ඒකට ඔක්කොම මෑනින් මම ඉන්ටෝ කරන්න ඕනේ. ස්ටාෆ් එක මෙයා කරන්න ඕනේ. අනිත් ෂෙෆ්ලාත් එක්ක ඉතලා මෙනියුස් බලන්න ඕනේ. ඉතින් ඔක්කොම තියෙන්නේ මගේ අතට. ඒ ලොකේෂන් එක හෑන්ඩ් ඕවර් කරලා බාර දෙනකම් මේක තියෙන්නේ මගේ අතට. ඔව්. එතකොට ෂෙෆ් දැන් අපිට ගොඩක් ආඩම්බරයි අපි දැකලා තියෙනවා ෂෙෆ් යටතේ ගොඩක් ශ්‍රී ලාංකික සේවකයෝ වැඩ කරනවා. සූපවේදීන් එතකොට කිචන් එකේ ඉන්න හැම සේවකයෙක්ම වගේ සමහර තැන්වල මේ එක්සත් අරාබි එමිරාජ්‍යයේ හැම හෝටලයකම වගේ ශ්‍රී ලාංකිකයෙක් වැඩ කරනවා. ඉතින් ඒක ගැන අපිට ආඩම්බරයි. ෂෙෆ් මොකද හිතන්නේ අපේ ශ්‍රී ලාංකිකයන්ට මෙහෙ දියුණු වෙන්න? එතකොට ඒගොල්ලන් දැන් ඉන්න පොසිෂන් එකෙන් උඩට යන්න කොයි වගේ දෙයක්ද ඒගොල්ලන් කරන්න ඕනේ කියලා? ඒක පුළුවන්. ඉතින් මේ පංගුවක් කට්ටිය ඉතින් එක්සිකියුටිව් ෂෙෆ්ලා ෆුඩ් ඇන්ඩ් බෙවරේජ් ඩිරෙක්ටර් වෙනවා. පංගුවක් වෙලාවට ඔපරේෂන් මැනේජර් වෙනවා. ඉතින් මගේ නම් එහෙම කිසිම බලාපොරොත්තු වෙන්නේ නැහැ. මගේ අන්තිම මං වයිට් ජැකට් එකෙන් මේ ජොබ් එක සමුගන්න තමයි හදන්නේ. වෙන ටයි කෝට් අඳින්න නම් මම කැමති නැහැ. ඇත්තටම කියනවා නම් මගේ ප්‍රයත්නේ තියෙන්නේ එක්සිකියුටිව් ෂෙෆ් ගෙන් පස්සේ රිටයර් වෙන්න. රිටයර් වීමක් නැහැ අපිට. අපිට තව කාට හරි උගන්වන්න පුළුවන් නම් ඒක උගන්වනවා අපේ දැනුම හැටියට. ඉතින් ඒක තමයි ලොකුම දේ. අපිත් තාම ඉගෙන ගන්නවා. ඉතින් අපිටත් මේක ඉවරයක් නෑ මේ ජොබ් එක. මේක අද නවත්තලා හෙට නවත්තන්න පුළුවන් ජොබ් එකක් නෙමෙයි. එක්ස්පීරියන්ස් වැඩි වෙන්න අපි එක්ස්පීරියන්ස් ගන්න ඕනේ. ඉතින් ඒක අමාරුයි. ඉතින් අපි අමාරුවෙන් ඒක රැකගෙන තව කාට හරි මේක පුරුදු කරන්න ඕනේ. ඒක තමයි හරි දේ කියන්නේ. අපි ඉස්සර පොත්වලින් කියුවේ. දැන් ඉස්සර තිබ්බ කුකින් මෙතඩ් කහපාට බුක් එකේ 14ක්. දැන් ඇවිල්ලා තියෙන කුකින් මෙතඩ් 18ක්. ඒ කියන්නේ දැන් ලෝකෙ දියුණුයි. අපි ඒ කාලේ ඉගෙන ගත්තේ පොඩියට දේවල්. දැන් තියෙනවා දැන් ටෙක්නොලොජි එක වැඩි. දැන් රෝස්ටිං ස්ටීමිං ඔක්කොම අවන් එකකින් එකපාර කරුවා. දැන් ඉස්සර එහෙම තිබ්බේ නැහැ. ඉස්සර පොඩි අවන් එකේ ට්‍රේ එකට වතුර දාලා ඔක වහලා තමයි ස්ටීම් කරන්නේ. දැන් එහෙම නැහැ. දැන් තියෙන ලෝකෙ දියුණුයි. බටන් එක යපුවා දැම්ම ටයිමිංగ్ වලට වෙන වැඩක් කරන්න පුළුවන්. දැන් ඒ ටෙක්නොලොජිස් අලුතෙන් එන ළමයින්ට පුරුදු කරන්න ඕන.
ස්පෙෂලි ලංකාවෙන් එන කට්ටියට ඒ ටෙක්නොලොජි එක අඩුයි මේට. මෙහෙට ආපුවම ඒව හසුරවන්න දන්නේ නැහැ. දැන් ලංකාවේ සමහර විට ඒ ඉක්විප්මන්ට් තිබ්බත් ඒ දේ හරියට පුරුදු කරන්නේ නැහැ. දැන් මෙහෙ තියෙන ඉක්විප්මන්ට්ස් ඇත්තටම ලංකාවේ අඩුයි. ඒ හින්දා ලංකාවේ හොටෙල් ස්කූල් එකෙන් ඒ ළමයින්ට හරි දේ උගන්වන්න ඕන. දැන් කොම්බි අවන් එක පාවිච්චි කරන්න දන්නේ නැහැ පංගුවක්. මාළඟ වැඩ කරන ළමයි ඉන්නවා. ඇත්තට ඉතින් මම අපි ඒගොල්ලෝව පුරුදු කරනවා. ඒගොල්ලෝව ඒ අවන් කම්පැනි වලින් ගෙනල්ලා ට්‍රේන් කරනවා නැත්නම් අපි ට්‍රේන් කරනවා. ඉතින් ඒ වගේ දේවල් උගන්වන්න ඕනේ. ස්පෙෂලි මම නම් කියන්නේ මිඩ්ල් ඊස්ට් වලට ළමයින්ගේ ට්‍රේනින් කරද්දි මේ කල්චර් එකට ඔබින ෆුඩ් ගැන ඒගොල්ලන්ට දැනුමක් තියෙන්න ඕනේ. මනා දැනුමක් තියෙන්න ඕනේ. සිලෝන් හොටෙල් ස්කූල් හරි ලංකාවේ තියෙන අනිත් හොටෙල් ස්කූල් වල හරි ඉන්න ෂෙෆ්ලාට ඒගොල්ලන්ව ට්‍රේන් කරන්න. දැන් මේ ඇවිල්ලා හුඟ දෙනෙක් වෙස්ටර්න් කෑම වලට වැඩි අඩුයි යන්නේ ලෝකල් එමරාති ෆුඩ් තමයි මෙහි ප්‍රොස්පැරිටි එක අපි දෙන්න ඕනේ. අපි ඒක ක්‍රියේට් කරන්න ඕනේ. ඉතින් ඒක පංගුවක් වෙලාවට අපේ කට්ටිය ඇවිල්ලා සෑහෙන කාලයක් යනවා ඒක අල්ලගන්න. අන්න ඒක ලංකාවේ මම කියන්නේ ලංකාවේ මිඩ්ල් ඊස්ට් වලට ළමයි එවද්දි මේ එමරාත් ෆුඩ් ගැන නොලෙජ් එකක් තියෙන හොටෙල් ස්කූල් ෂෙෆ්ලාට කියලා ඒක ට්‍රේන් කරවන්න ඕනේ. අනිවාර්යෙන් මේක කරන්න ඕනේ. එතකොට තමයි ඒක පරපුරුද්ද වැඩි වෙන්නේ. එතකොට ෂෙෆ් සූපවේදය කියන්නේ කලාවක්ම විතරක් නෙමෙයි ඒක ඇවිල්ලා විද්‍යාවක්. විද්‍යාවිනුත් ගොඩක් දේවල් එකතු කරගෙන තමයි හැම ෂෙෆ් කෙනෙක්ම මේ ආහාර පිසීම කරන්නේ වගේ. මේ ගැන ෂෙෆ්ට මොනවද කියන්නේ? ඔව් දැන් ඉස්සර අපි ප්ලේට් එකක් හදද්දි ඒ ප්ලේට් එකට ඕනේ කාබෝහයිඩ්‍රේට්, ප්‍රෝටීන්, ස්ටාර්ච් ඔක්කොම අඩංගු වෙන්න ඕනේ. දැන් අපි බීෆ් ස්ටේක් එකක් තිබ්බොත් බීෆ් ස්ටේක් එකට අයන් ඕනේ, වෙජිටබල් වැටෙන්න ඕනේ. පොටේටෝස් වැටෙන්න ඕනේ, සෝස් එක ඒ දේ ඔක්කොම බැලන්ස් කරන්න ඕනේ. ඒක බැලන්ස් කරලා ඒ පිකාන දෙන්න ඕනේ මුදලේ ප්‍රමාණයටයි මිනිස්සෙකුට ඇස් දෙකට සරිලන විදියට දෙන්න ඕනේ. පස් අයි කොන්ටැක්ට්. ඊට පස්සේ තමයි ටේස්ට් එක එන්නේ. ඉතින් ප්‍රසන්ටේෂන් එක අනුව ටේස්ට් එක දෙන්න ඕනේ. ඒක සුපර්වේදියෙකුට එන්නේ හදද්දි ටේස්ට් කරන්න ඕනේ. හැම ෆුඩ් එකක්ම ප්‍රසන්ටේෂන් කරන්න ඉස්සෙල්ලා ටේස්ට් කරන්න ඕනේ. සෝල්ට් වැඩි වෙන්න බෑ, සෝල්ට් අඩු වෙන්න බෑ. ඒ ප්‍රමාණයට හැම එකක්ම තියෙන්න ඕනේ ඉන්ග්‍රීඩියන්ට්ස්. ඉතින් ඕක විද්‍යානුව බලපුවම දැන් හුඟ දෙනෙක් කන්නේ ඩයට් ෆුඩ්. ඔව්. ඩයට් ෆුඩ්, හෙල්ති ෆුඩ්. ඉතින් ඒ ෆුඩ් වලට ඔයිල් අඩුයි, සෝල්ට් අඩුයි. ඒ විදිහට දැන් කෑම යන්නේ හුඟක් මම පැලස් එකේ වැඩ කරද්දි මම ෂේක් ළඟ වැඩ කර අවුරුදු 3ක්. ඒ 3 වැඩ කරද්දි මම සෑහෙන්න කරා ඩයට් ෆුඩ්. මම ඉගෙන ගත්තා ඩයටිෂියන් කෙනෙක් එක්ක, ස්පෙෂල් ඩයටිෂියන් කෙනෙක් එක්ක. ඒගොල්ලෝ කරනවා එක කාලයකට මසල් බිල්ඩින් කියලා ෆුඩ් එකක්. ඒ මසල් බිල්ඩින් ෆුඩ් එක මාස 3ක් ගන්නවා ඒගොල්ලෝ. ඒ කියන්නේ ෆුඩ් එක ඒගොල්ලෝ එක්සර්සයිස් කරද්දි ෆැට් එක මොකුත් නෑ ඇඟේ. තනිකර මසල්ස් විතරයි. ඔක්කොම ෆැට් එක බර්න් වෙනවා. ඒ මෙනියුස් එකම ඉතින් ටිකක් ගණන් ඉන්ග්‍රීඩියන්ට්ස් ගණන් වුණාට ඒගොල්ලෝ ගන්න ඒගොල්ලෝගේ හෙල්ති එකට. හුඟ දෙනෙක් දැන් අඩුයි කනවා. දැන් ඉස්සර ඕල් ජෙනරේෂන් එක වගේ මේ අලුත් ජෙනරේෂන් එක දැන් මොඩර්න් කුසින් තමයි ඒගොල්ලෝ බලන්නේ හුඟ. එතකොට ෂෙෆ් මේ ශාස්ත්‍රයට ප්‍රවිෂ්ඨ වෙන්න බලන් ඉන්න අයට ඒ වගේම දැන් මේ ශාස්ත්‍රයේ ඉන්න අය ඉදිරියට යන්න බලන් ඉන්න අයට ෂෙෆ්ට කියන්න තියෙන සූපවේදී ශාස්ත්‍රය කියන්නේ ලේසියෙන්ම ඉන්න පුළුවන් ශාස්ත්‍රයක්ද නැත්නම් කට්ටක් කන්න ඕනේද ට්‍රේනින් වගේ හැම දෙයක්ම හැමතිස්සෙම කරන්න ඕනේද? මම ඉස්සෙල්ලා කිව්වේ මේකට ඇවිල්ලා කට්ටක් කන්න ඕනේ. සෑහෙන කට්ටක් කන්න ඕනේ. හමුදාවේ කන කට්ටට වැඩිය කට්ටක් අපි කනවා. ඇත්තටම පංගුවක් හමුදාවේ කට්ට කනවා එළියේ තෙමි ඒක ඉන්නවා. දැන් අපිට එහෙම නැහැ. අපේ කුස්සි වල කොච්චර ටෙම්පරේචර් එක 20ට ටෙම්පරේචර් එක 18ට තිබ්බද ඒක වෙන්නේ නැහැ. එච්චරට වැඩිය රස්නේ පංගුවක් වෙලාවට. දැන් කොමර්ෂල් කිචන් එකක් බලපුවම මම වැඩ කරන්නේ හුඟක් කේටරින් කිචන් එකේ. මම කේටරින් කිචන් සෑහෙන්ඩරියට ඒ වුණාට ඒ AC එක ඔරොත්තු දෙන්නේ නැහැ. එකපාර 5000කට 10000කට කෑම හදද්දි ඒ ටෙම්පරේචර් එක අනිවාර්යෙන් ඔරොත්තු දෙන්නේ නැහැ කොච්චර. ඒක රහීට් එක තියෙනවා. ඉතින් මේ ශේෂ්ත්‍රයේ වැඩ කරද්දි කැපවීම තියෙනවා. ඒක තමයි very important. හැබැයි ඒකම කට්ටක් කන්න ඕන. මේක කන්න නැතුව කිසි කෙනෙක් ඇවිල්ලා නැහැ. අද මේ ජොබ් එකේ මමයි මට උගන්වපු බොස්ලයි අපි ඔක්කොම එක රෑන්ක් එකේ ඉන්නේ එක විදියට වැඩ කරපු හින්දා. ඒ බොස් අපිට උගන්වපු දේ තමයි අපි තව කෙනෙකුට අපි උගන්වන්නේ. ඉතින් මම කියන්නේ හොටෙල් ස්කූල් යන්න බැරි කට්ටිය ඉන්නවා නම් ලංකාවේ මේ ආසනම් මේ ජොබ් එකට රෙස්ටොරන්ට් එකට හරි ගිහිල්ලා ඒ දේ මුලින් ඉගෙන ගන්න ඕනේ. පංගුවක් O level බැයි නම් හොටෙල් ස්කූල් එකට යන්න බෑ ඇත්තටම. සිලෝන් හොටෙල් ස්කූල් එකට යන්න A level තියෙන්න ඕනේ දැන්. නැත්තම් පංගුවක් ප්‍රයිවට් තැන් තියෙනවා. ඒවා ඉතින් හොයලා බලන්න ඕනේ හරියට ට්‍රේනින් එකක් දෙනවාද කියලා.
ඉතින් ඒ හරියට ට්‍රේනින් එක දෙනවා නම් අන්න එතනට ගියට කමන්නේ නැත්තම් ට්‍රේනින් කෙනෙක් හැටියට හොටෙල් එක ගිහලා වැඩ කරන්න පුළුවන්. එතකොට පඩි අඩුයි. ඔයාට ඉස්සෙල්ලා හම්බ කරන්න කාලයක් වෙනවා, ඉගෙන ගන්න කාලයක් වෙනවා. මම වැඩ කරේ රුපියල් 450 පඩි 1989. 450 පඩිය දුන්නේ. ඊට පස්සේ තමයි ඔබරෝයි එකෙන් සර්විස් චාර්ජ් එක දීලා අපිට මෙහා කරේ. භාගය සර්විස් චාර්ජ් එක දුන්නා. ඊට පස්සේ තමයි ටික උඩට නැග්ගේ. ඉතින් එකපාරටම හම්බ කරන්න බෑ. ඉස්සෙල්ලා ඉගෙන ගන්න ඕනේ, ඊට පස්සේ හම්බ කරන්න ඕනේ. හම්බ කරන්න කාලයක් එනවා. ඒ කාලෙදි මම කියන්නේ ඉතින් පංගුවක් ලංකාවෙත් මං හිතන්නේ ප්‍රයිවට් හොටෙල් ස්කූල් තියෙනවා. හැබැයි හරියට තියරි එක නම් දෙන්නේ. හරියට දෙන්නේ නැහැ. අන්න ඒකයි වැරද්ද. ශාස්ත්‍රය හරියට උගන්වන්න. එතකොට මම කියන්නේ ට්‍රේනින් කෙනෙක් හැටියට හෝටල් එකට ගිහිල්ලා එතනින් එයාට නගින්න පුළුවන්. කියන්නේ යන් ජෙනරේෂන් එකට ඉස්කෝලේ ඉවර වෙලා රස්තියාදුවේ යන්නේ නැතුව හොටෙල් ස්කූල් එකට හරි ජොයින්ට් වෙලා දෑත වැඩක් ඉගෙන ගන්න කියලා. ඒ දෑත වැඩ ඉගෙන ගත්තම කවදාකවත් වරදින්නේ නැහැ කිසි කෙනෙකුට. එතකොට ෂෙෆ් දැන් ගොඩක් අපි කරන රැකියාවල තියෙනවා අපිට අවුරුදු 50 55 පිරුණම පෙන්ෂන් එකක් කියලා. එතකොට මේ සූපර්වේදී ශාස්ත්‍රයේත් එහෙම දෙයක් තියෙනවද වයස් සීමාවක්? නෑ මේක නම් වයස් සීමාවක් නෑ. ඇත්තටම මේක කිසිම වයස් සීමාවක් නෑ. මම ජර්මන් කලනරි ටීම් එකත් එක්ක UAE ගියාම ෂෙෆ් කෙනෙක් හිටියා ජජින් වලට අවුරුදු 85යි වයස. අපිට වැඩිය හොඳට එයා ඇක්ටිව්. මේකට වයස සීමාවක් නෑ. මේකට පෙන්ෂන් එකක් නෑ. අපිට වයස වෙන්න යන්න තමයි අපි තව ඉම්ප්‍රූව් වෙන්නේ. ස්තුතියි ෂෙෆ් අද අපිත් එක්ක එකතු වුණාට ෂෙෆ්ගේ වටිනා කාලය අපි වෙනුවෙන් කැප කරාට ෂෙෆ්ගේ හැම කටයුත්තක්ම සාර්ථක වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. Thank you. මේ වගේ තවත් ප්‍රවීණ සූපවේදියෙක් එක්ක අපි නැවතත් හමු වෙමු. මේ වගේ තවත් වීඩියෝ නරඹන්න මගේ channel එක subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන bell button එකත් click කරන්න අමතක කරන්න එපා. මම මෙලිසා.